සමහරට තරුණයෝ ඉන්නවා, කොල්ලෝ ඉන්නවා. මට ඊයේ හම්බුණා ඔය මනෝවෛද්‍යවරයෙක් කියනවා, හාමුදුරුවනේ බණවලට ගිහින් කියන්නලු මේ ඉස්කෝලේ 10 පන්ති 11 පන්ති. ඔය කොල්ලෝගේ සාක්කු වල දැන් බැලුවොත් දුම්කොළ පොළුවක් හරි තියෙනවා. මේ අත් කපා ගන්නවලු. අර ඩොක්ටර් මන්ට කියනවා ඇහුවලු පුතේ මොකටද කපාගත්තේ? කවුරු හරි ඒ ඉස්කෝල වල එක එක ප්‍රේම සම්බන්ධතාවය තියෙනවා. කෙල්ල කොල්ලෝ තමයි ඔය කරන්න ඕනේ. කිරියම්මලා කිරියත්තලා නෙමෙයි. නමුත් ඛේදවාචකය මොකක්ද? ඔය හරි බොළඳ කතා මං ඒවා මේ තැන්වල කියන්නේ. කියනවලු මේ ඒක දරා ගන්න බැරුව මං අත කපා ගත්තා කියලා. මහත්තයා කිව්වලු පුතේ මේ තියෙන නහරවල් කියලා පෙන්නුවලු. උඹ තව ටිකක් ඕක කපා ගත්තා නම් ඔය අත මින් මත්තට කවදාවත් වැඩ කරන්නේ නැහැ. එතකොට අරකි ඉන්නවද කියලා ඇහුවලු. මේ ගොන් ගස් පින. මම මේ තරුණ මහත්තුරුන්ට බොහොම කරුණාවෙන් කියන්නේ.